ඉතින් කිව්වා වගේම මම පාඩම අරගෙන ආවා. parts of speech part 1 nouns. ඉතින් අපි nouns ගැන තාම මෙතනදි කතා කරන්න යන්නේ. ඉතින් මම කිව්වා nouns කියන්නේ නාම පදයක්. ඉතින් මෙතනදී නාම පද වර්ග ගොඩක් තියෙනවා. ඉතින් අපි බලමු මේ මොනවද කියලා. අද අපි කතා කරන්න යන්නේ common nouns සහ proper nouns ගැන. ඉතින් nouns කියන එක මෙතන තියෙනවා පොඩි define එකක්. Nouns are words using to identify people, places or things. ඉතින් ඔයගොල්ලන්ට තේරෙන විදිහට මෙතනදී යම් කිසි පුද්ගලයෙක් සහ තැනක් හරි එහෙම නැත්නම් හරි දෙයක් ගැන අපිට හඳුනා ගන්න පාවිච්චි කරන දේවල් තමයි nouns කියන්නේ. ඒවට තියෙන නමෙන් තමයි අපි හඳුනාගන්නේ. ඉතින් එතෙන්දී අපි මෙතනදී කතා කරනවා තව nouns වර්ග දෙකක්. කියන්නේ nouns වල තියෙන වර්ග දෙකක්. Types of nouns, common nouns and proper nouns. So we'll have a look on common nouns now. These are the nouns that can identify in general. ඉතින් මම මෙතනදී හැමතිස්සෙම මේ කොහොම සිම්පල් විදිහට තමයි මේවා යූස් කරලා තියෙන ඕනේ තේරුම් ගන්න ලේසි වෙන්න. ඉතින් these are the nouns that can identify in general. General කියන්නේ පොදු. ඉතින් පොදුවේ අපිට අඳුර ගන්න පුළුවන් දේවල් වලට තමයි common nouns කියන්නේ. ඒකට example තියෙනවා man කියන්නේ මිනිස්සයා, country කියන්නේ රට, lady ගැහණු කෙනෙක් සහ car. car කිව්වහම එතන car වර්ග ගැන තමයි කියන්නේ. එතකොට proper nouns විදියට තියන්නේ these are the nouns that can identify as single. single කියන්නේ තනි වශයෙන් අපිට අඳුර ගන්න පුළුවන්. ඒ කියන්නේ example තියෙනවා. ඉතින් අපි අතනදී man කියලා පාවිච්චි කරා. මෙතන George කියලා කියන්නේ කෙලින්ම එයාගේ නම කියලාම කියනවා. එතකොට අපිට එයාව තනියෙන් අඳුර ගන්න පුළුවන්. man කිව්වහම පොදුවේ මිනිස්සෙක්, George කිව්වහම එයා single කෙනෙක්. එතකොට country කියම රටක්, ශ්‍රී ලංකා කියලා අපි කෙලින්ම වෙනමම හඳුන්වලා තියෙනවා. ඉතින් lady කිව්වහම ගැහණු කෙනෙක්, and කිව්වහම කෙලින්ම specify කරලා එයාගේ නමම කියලා කියනවා. car කිව්වහම පොදුවේ කාර් එකක්. Benz කිව්වහම අපි දන්නවා ඒක යුනික්. ඒ කියන්නේ ඒක විශේෂිත. කියන්නේ Benz කාර් එකක් ගැන විතරයි මෙතනදි කියන්නේ. ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති කියලා common nouns සහ proper nouns වල තියෙන වෙනස. proper noun ඉතින් අපි කෙලින්ම අපිට හඳුනා ගන්න පුළුවන් කවුද කියලා. common nouns කියවම ඒක පොදුවේ අපි දේවල් වලට තමයි common nouns කියන්නේ. ඉතින් ඊළඟට මේක දෙවෙනි part එක අරගෙන මම එන්නම් ඊළඟ වීඩියෝ එකේ. මම හිතනවා මේකෙදී ඔයාලට තේරුම් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් comment section එකෙන් දාන්න. ඒතකොට මම ඒවට උත්තර දෙන්නම්. එහෙනම් අපි ඊළඟ පාඩමේ හම්බෙමු.